ඔව් ඊළඟ දේ තමයි අපිට මේ GPS receiver එකේ ගන්න පුළුවන් option එකක් proximity alarms කියන එක. ඒ කියන්නේ අපි මොකක් හරි waypoint එකට ළඟා වෙද්දී අපිට navigation mode එකේ ඉන්නේ නැතුව අපිට මේ proximity alarm එකක් හදාගත්තට පස්සේ අපිට පුළුවන් මේ GPS receiver එකෙන් sound එකක් එන විදිහට අපිට මේකේ settings ටික set කරගන්න. ඒක මුලින්ම කරන්න පුළුවන් මේ කියන්නේ ඒ අදාළ waypoint එකේ ඉඳලා යම්කිසි අරයක් අපි මේක ඩිෆයින් කරනවා රේඩියස් එක. ඒක මීටර්ස් වලින් වෙන්න පුළුවන්, මයිල්ස් වලින් වෙන්න පුළුවන්, කිලෝමීටර්ස් වලින් වෙන්න පුළුවන්. ඒ ඕන යුනිට් එකකින් අපිට මේ රේඩියස් එක හදා ගන්න පුළුවන්. දැන් මම උදාහරණයක් විදිහට මම මෙතන මෙන්න මේ ස්ථානයේ මම ගත්තා waypoint එකක්. අන්න ඒ waypoint එකට මම proximity alarm එකක් හදනවා මීටර් 2ක. ඒ කියන්නේ මේ waypoint එක ළඟින් මම මීටර් 2ක් ළඟට ගියපු ගමන් මේකේ alarm එකක් වදින්න මම හදනවා. මීටර් 2ක් නෙවෙයි අපි 3ක් හදමු. proximity alarms මම enter කරනවා. ඊට පස්සේ මෙතන කිසිම alarm එකක් මේ වෙලාවේදී හැදිලා නැහැ. ඒ හින්දා මම create alarm කියන එකත් enter කරනවා. ඊට පස්සේ තියෙනවා use map, recent finds ඒ වගේ ඒ ටික තියෙනවා. අපි waypoint එකක් මාර්ගයෙන් මේකේ alarm එක හදන නිසා මෙන්න මේ විදිහට waypoints කියන එක enter කරනවා. waypoints එක enter කරාම අපිට මතක තියෙනවනේ අපි එතන ගත්ත waypoint එකේ නම මොකක්ද කියලා. මෙතන මීටර් 8කින් තමයි තියනවා කියලා පෙන්වන්නේ මේ waypoint එක. ඉන්නේ waypoint එක අපිට මතක නිසා මම මේක enter කරනවා මේ 0.10 කියන එක. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඒක map එකේ පෙන්නනවා. අපි ඉන්න තැන පෙන්නනවා, map එකේ මේක තියෙන තැන පෙන්නනවා. ඊට පස්සේ මේක use කියන එක enter කරනවා. ඊට පස්සේ enter radius in meters කියලා මෙතන අපිට unit එක වැටෙනවා. එතකොට අපි කරන්න ඕනේ මෙන්න මෙතන ගිහිල්ලා මීටර් 3යි කියන එක enter කරගන්නවා. ඊට පස්සේ done කරනවා. done කරාට පස්සේ මෙන්න මේ විදිහට alarm එක අපේ create වෙලා තියෙන්නේ. ඊට පස්සේ අපිට මේකේ ඕන නම් මේකේ units මාරු කරන්න පුළුවන්. ඒ කියන්නේ දැන් meters කියන එක අපිට හිතුනොත් kilometers වලින් ඇතුළත් කරන්න ඕනේ කියලා. මෙන්න මේකේ මෙතන මේ menu එකේ ඉද්දිම menu එක press කරා මෙතන change units කියන එකෙන් enter කරාට පස්සේ මෙතන අපිට ගන්න පුළුවන් ඊතුරු units ටික. මම දැනට ඒ වැඩේ කරන්නේ නැහැ. මම දැන් proximity alarm එක හදලා තියෙන්නේ මේකෙන් මම exit වෙලා යනවා. ඒ කියන්නේ මේ මම ඉන්නේ දැන් find එකෙන් ගිහිල්ලා අපි කියන්නේ navigation එකක් කරන ගමන් නෙවෙයි මේ ඉන්නේ. මේ නිකන් GPS receiver එක නිකන් on state එකේ තියෙන්නේ. එතකොට අපිට මේ මෙන්න මේ විදිහට මම දැන් මේ receiver එක නිකන් තියෙන්නේ. කියලා මම මේ point එක දිහාට ඇවිදගෙන යනවා. ඔව්. මෙන්න මේ විදිහට අපිට ඒ තැනට මීටර් 3ක් වගේ ළඟින් තියෙද්දි මෙන්න මේ වගේ near proximity point කියලා මේ විදිහට message එකක් එනවා alarm එකත් එක්ක. ඔව් ඒ විදිහට තමයි අපි මේ proximity alarm වලින් වැඩක් කරගන්නේ. අපිට මේක බලන්න පුළුවන් අපි වාහනයක යද්දී අපි දන්න point එකක් තියෙනවා නම් ඒ කියන්නේ පාරක අපි නවත්තන්න ඕන තැනක් තියෙනවා නම් ඒ නවත්තන්න ඕන තැනට අපි කරන්න ඕනේ proximity alarm එකක් හදා ගන්න පුළුවන්. අපි ආයෙ ගියහම මේ proximity alarm එක මෙන්න මේ විදිහට අපි ඉස්සෙල්ලා හදපු proximity alarm එක පෙන්නනවා. ඒ පෙන්නන එක අපි delete කරන්න පුළුවන් මේකේ menu එක press කරලා මෙතන මේ තියෙනවා delete all කියලා. එහෙම නැත්නම් මේක enter කරලා ඊට පස්සේ මෙතන තියෙනවා delete කියලා. ඒකෙන් අපිට මේ proximity alarm එක delete කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඔව් අර විදිහට මම kilometers ගානක එකක් හදන්නම්. මේ විදිහට create alarm කියන එක enter කරා ඊට පස්සේ ආපහු අපිට අර වගේ waypoint එක නැත්නම් use map කරලා අපි එකක් හදමු. use map කරා ඊට පස්සේ අපිට මේ ඉස්සරහා මෙන්න මේ විදිහට zoom in කරගත්තා. ඊට පස්සේ මේ පැත්තට මීටර් ගානක අපි දන්න point එක මෙන්න මේ විදිහට මම මේ දැනට ගන්න මම දන්නේ නැති එක මේ මෙතන මීටර් 30ක් ඉස්සරහින් මම මොකක්ද තියෙන්නේ කියලා දන්නේ නැහැ. ඒනට අපි මේ වගේ පාරක මොකක් හරි එකක් කියන්නේ අපි කලින් ගියපු තැනක් මේ වගේ පාර ගාව මෙන්න මේ වගේ අපිට proximity alarm එක ring වෙන්න ඕන නම් මම මෙතනට මේ වගේ cursor එක move කරලා මේක use කරනවා. enter කළා ඊට පස්සේ මෙතන meters වලින් තමයි ආව අහන්නේ. මම meters වලින් දානවා alarm එක වදින්න ඕනේ මීටර් ගාන. මම දාන්නම් අපි වාහනයක යනවා නම් සාමාන්‍යයෙන් ලොකු radius එකක් දාන්න ඕනේ. මොකද අපිට එතනටම යයිද කියලා අපිට කියන්න බෑ. එහෙනම් මම මීටර් 20ක් දැම්මා. මේක enter කරා. ඊට පස්සේ මෙතන මීටර් 20යි කියලා පෙන්නන්නේ road එකට. අපිට ඕන ඒකේ units මාරු කරගන්න පුළුවන්. මේ විදිහට menu එකට ගිහිල්ලා change units අපි දාමු මේකේ kilometers කියලා. එතකොට kilometers වලින් අපිට මේකේ පෙන්නනවා කිලෝමීටර් ගාන ඒ alarm එකට. ඊට පස්සේ හැබැයි අපි අලුතෙන් කියන්නේ මේ road එකේ ආපහු අපි දාපු මේ කිලෝමීටර්ස් ගාන කියන්නේ radius එක මාරු කරගන්න ඕන නම් ආපහු අපි road එකට enter වෙලා මෙතන තියෙනවා change radius කියලා. change radius එකට enter වුණා ආපහු අපිට මේ කිලෝමීටර්ස් වලින් මේක ඇතුළත් කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට. ඒතර කිලෝමීටරයක් අපිට අතන්ට නෑ. ඒ කියන්නේ පාර ගාවට කිලෝමීටරයක් තිබ්බේ නෑ. මීටර් 60යි තිබ්බේ. ඒ නිසා අපි මේ විදිහට එහෙනම් මම ආපහු දානවා මෙතන මෙතන මීටර් 60යි වෙන්න.
එතකොට අපිට අතන පාරට තිබ්බ මීටර් 60යි නිසා අපිට මෙතනින් ඉඳන්ම ප්‍රොක්සිමිටි එලාම් එක රින් වෙනවා. ඒ විදිහට තමයි අපි මේ ප්‍රොක්සිමිටි එලාම් වලින් අපිට ප්‍රයෝජනයක් ගන්න පුළුවන්.